අයිබෝවන් සුබ දැසනක් ප්‍රාර්ථනා කරනවා සියත හතයි කාලේ වැඩසටහන සමගින් සම්බන්ධ වෙන ඔබ සියලු දෙනාට. ඉතින් මේ නත්තල් අසිරියත් සමගින් අපි හැමෝම හරි කාර්ය බහුලයි. ඒ වගේම තමයි මේ මුළු රටත් ලෝකයත් අපි මේ නත්තල් අසිරියෙන් වෙලලා ඉන්න සමයක අපි හරි කැමති මේ රතිඤ්ඤ හැම පත්තු කරන්න සද්ද අහන්න. ඉතින් මේ රතිඤ්ඤ පත්තු කරන එකෙන් අපේ කන් වලට කම්පනයක් දැනෙනව නේද? ඒ වගේම තමයි අපි මේ රතිඤ්ඤ පත්තු කරන එක කතරම් ප්‍රායෝගිකද නැද්ද කියලා කතා කරන්නයි අද 7:07 කාලේ වැඩසටහනේ සූදානම් වෙන්නේ. ඉතින් අද දිනේදී මාත් සමග සම්බන්ධ වෙනවා මේ මාතෘකාව පිළිබඳව කතා කරන්න වනජීවී සංරක්ෂණ දෙපාර්තමේන්තුවේ වනජීවී නියාමන නිලධාරීන්ගේ සංගමේ සභාපති වනසත්ව නියාමක ශානුක සඳවල් මහත්මයා. සුබ දවසක් අයබන ඔබතුමන්ට. ශානුක මහත්මයා මේ ප්‍රශ්නයක් ඉදිරිපත් කරන්න මෙහෙම මම. දැන් අපි රතිඤ්ඤ පත්තු කරනවනේ ඇත්තටම මේ රතිඤ්ඤ පත්තු කරන එක මිනිස්සු විදිහට අපි රතිඤ්ඤ පත්තු කරන එක කොයිතරම් ප්‍රායෝගිකද? ඇත්තම රණදි මහත්තයා රතිඤ්ඤ පත්තු කිරීම උත්සව සමයේදී පාවිච්චි කිරීම පමණක් ප්‍රායෝගිකද කියනවට වැඩිය රතිඤ්ඤ ශබ්ද පාවිච්චි කිරීම ප්‍රායෝගිකද කියන එක මම හිතනවා මේ ප්‍රශ්නෙට සංශෝධනය වුණා නම් හොඳයි කියලා. ඒකදී මම එහෙම කියන්න හේතුව තමයි අපි මිනිස්සු විදිහට මේ ලෝකේ සත්‍ය හැම සතෙක් එක්කම ජීවත් වෙනවා. ලෝකේ සබාධම මේ මවලා තියෙන්නේ ජීවීන් කොට්ටාසයක් පදනම් කරගෙන එක් ජීවීන් කොට්ටාසයක් විදිහට. එතකොට මේ ඒ ජීවීන් තුල පවතින එක් ජීවි කාණ්ඩයක් වතර විතරයි මිනිස්සු කියන්නේ. එතකොට හුදෙක් මේ මිනිස්යාගේ අවශ්‍යතාවය සහ විනෝදයේ උදෙසා විවිධ ක්‍රම උපයෝගී කර ගැනීම තුළින් අනෙත් සතුන්ට අනෙත් ජීවීන්ට කුමන ආකාරයක හානියක් වෙනවාද යන්න අපි අධීක්ෂණය කළා නැහැ. ඒකෙන් පෙන්නුම් කරන්නේ මේ තුලින් රතිඤ්ඤ පිපිරීම තුළ ශබ්දේ පිපිරීම තුළ විශාල වශයෙන් පරිසරයට සිදුවෙන හානිය. එතකොට මේ බුද්ධිමත්යයි කියන මිනිසා විසින් හොයාගන්නා නව නිර්මාණ බුද්ධිමත්යයි කියන මිනිසාගේ යහපත උදෙසා සන්තෝෂයේ විනෝදයේ උදෙසා පාවිච්චි කිරීම තුළින් මෙම පරිසරයට මොනතරම් හානියක් වෙනවාද කියන එකයි මූලික හානියක් වීම තක්සේරු කිරීම. ඒකෙදී විස්තරම අපි ප්‍රධාන වශයෙන් ගැන හානිය ගැන අධීක්ෂණය කරොත් පරිසරයට සිදුවන හානිය වායු හානිය සහ වායුගෝලයට සිදුවන හානිය සහ ජීවීන්ට සිදුවන හානිය හැටියට අපිට ශබ්ද දූෂණය හැටියට හඳුන්වන්න පුළුවන්. වායුගෝලයට සිදුවන හානිය තරිඳු මහත්තයා මෙම පුපුරන ද්‍රව්‍ය පිපිරීම තුළින් වායුගෝලයේ ලොකු කම්පනයක් ඇති වෙනවා මිස වායු නිර්මාණය වෙනවා. ඒ තුළින් ස්වභාව ධර්මයේ ස්වභාවිකව ශ්වසනය ගන්න හුස්ම ගන්න තියෙන ඉඩකඩ ටික නැති වෙනවා විස වායුන් වායුගෝලයට මුදා හැරීම තුළින්. ඒ තුළින් වෙන්නේ ජීවියාගේ පැවැත්ම පවත්වාගෙන යන්න තියෙන සම්පූර්ණ ජීවිත කාලය අඩා ටිකෙන් ටික වායුගෝලයෙන් අඩු කිරීම විනාශ වීම. අනිත් පැත්තෙන් ගත්තොත් ශබ්ද දූෂණය තුළින් වෙන්නේ කෙටි කාලීනව ක්ෂණිකවම සතාගේ ජීවිතය අඩපණ කිරීම. ඒකට මම උදාහරණයක් ඇටියට දෙන්නම්. අපේ මනෝ සාමාන්‍යයෙන් ලෝකේ ශබ්ද කොටස් තුනකට අපිට වෙන් කරගන්න පුළුවන්. ශබ්ද ඇසෙන ප්‍රමාණය, ශබ්දයේ නොඇසෙන සීමාව, ශබ්දයේ ඇසෙන දරා ගන්න පුළුවන් සීමාව, ශබ්දයේ දරා ගන්න බැරි සීමාව. ඒත් හැබැයි මේ උපකල්පනය අපි කරන්නේ තරිඳු මහත්තයා මිනිස්සු විදිහට අපේ කන් වලට ශ්‍රවණ තත්ත්වයේ පදනම් කරගෙන. හැබැයි ඒ තුලින් මෙම පිපිරීම රතිඤ්ඤ පත්තු කිරීම සාමාන්‍ය දෙයක්. අපිට දරා ගන්න පුළුවන් සීමාවයි තියෙනවා. හැබැයි මෙම ධාරිතාවයේමද සතෙකුට ඇසීමේ ප්‍රවණතාවය තියෙන්නේ. සතෙකුට ඉතා කොලයක් වැටුණත් ගහකින් සියුම් ශබ්ද ඇසෙන සතාට මිනිසාට දරා ගැනීමේ ශක්තිය මිනිසාට තරම් දරා ගැනීමේ ශක්තිය සතාට තියෙනවද? මෙතන ප්‍රශ්නයක් තියෙනවා. ඒ ප්‍රශ්නට උත්තරේ අපිට
ගෙදරදිම බලා ගන්න පුළුවන්. ඔබ රතින්න විසිකරනකොට ඔබේ ගෙදර ඉන්න බල්ලා කුටුවක් අස්සට හරි ඇඳක් අස්සට හරි රිංගන්නේ නැද්ද? ඒ රිංගන්නේ ඇයි? එයාගේ සියුම් ශබ්ද පරාසය තුළ අර විශාල ශබ්දය දරා ගන්න බැහැ. එතකොට ඒගොල්ලෝ කොහෙට හරි රිංගලා ඒ තුලින් මේ ශබ්දය කවර් කරගන්න බලනවා. එහෙම නැත්නම් ඒ සීමාවෙන් එළියට ගිහිල්ලා ඒ ශබ්ද සීමාව ඉවර වුණාම එනවා. මේක දරුණු ලෙස බලපාන්නේ එක දිගට ශබ්දයේ තියෙන රතින්න වැලක් වගේ පත්තු කරයි යනකොට. බලන්න එක දිගට මේ සතාට ලොකු පීඩනයක් එනවා. එතකොට දරාගන්නේ සමහරට කන් අඩු කුපුරන තත්ත්වයක්. උදාහරණයක් ඇරෙන්නේ තව ගත්තොත් අපි වර්තමානයේ ලංකාවේ තියෙන ප්‍රධාන ප්‍රශ්නය තමයි අලි ප්‍රශ්නය. අලි එළවන්න යොදා ගන්නවා අලි වෙඩි. එතකොට කට්ටිය හිතනවා දැන් අද වෙනකොට පළක් ගම් වලින් මේසෝ කියනවා අලි වෙඩි වල ගැව්වත් අලි යන්නේ නැහැ දැන් කියලා. හේතුව අපි උපකල්පනය කරනවා අලි වෙඩි වලට සතා අනුවර්තනය වෙලායි කියලා. හැබැයි ඒක නෙමෙයි ඇත්ත කතාව. අලි වෙඩි වලට සතාගේ කන විනාශ වෙලා ගිහිල්ලා දැන් ඔය සතාට ඇහෙන්නේ නැහැ. ඇහෙන්නේ නැතුව මොන අලි වෙඩි ගැහුවත් වැඩක් නැහැ. ඕකයි සබාදහමට අපි කරන මේ කුකුරන් ද්‍රව්‍ය පාවිච්චි කිරීමෙන් සිදුවන හානිය. එතකොට තරිඳු මහත්තයා ඔබතුමාට මම ප්‍රායෝගිකව තව පොඩි ප්‍රශ්නයක් කියනවා. ගෙදරදී ඔබතුමා රතින්නේ පත්තු කරලා මිදුලට විසි කරාට පස්සේ චුට්ටක් බලන්න රතින්නේ කුපුරපු තැන චූටි පස් ටිකක් ගැලවිලා විසික් කියලා තියෙනවා. එතකොට අපි ඔබ දන්නා පොදු කරුණක් තමයි අපිට ඇසට නොපෙනෙන පාංශු ජීවීන් කොට්ටාසයක් මේ ලෝක තුල ඉන්නවා කියලා. එතකොට ඔය විසි වුණ පස් ගොඩැල්ලේ පාංශු ජීවීන් කොච්චර හිටියද? කවුද නිරීක්ෂණය කළා තියෙන්නේ? ඒ ජීවීන්ට මොකද වුනේ? කවුද නිරීක්ෂණය කළා වාර්තාවක් දීලා තියෙන්නේ? එහෙම වෙන්නේ නැහැ කියලා. ජීවිත කීයක් මේ වෙනකොට එතන විනාශ වුණාද? අපි නොහිතන දේවල් මාත්‍යයි. එතකොට ඒ තුලින් එම සත්තු කොට්ටාසෙ හිටියානම් පරිසරයට මොනතරම් වටිනවද? පරිසරයේ සංරක්ෂණය උදෙසා සබඳාමේ මමලා තියෙන ජීවීන්. එතකොට අපිට එහෙම ජීවිතයක් විනාශ කරන්න අයිතියක් නැහැ. අපිට පුළුවන් අපිට හුදෙක් විනෝද වෙන්න. හැබැයි අපේ ජීවිත සීමාව තුළ අනිත් කට්ටියගේ ජීවිතත් එක්ක අපිට විනාශ ජීවිත අභියෝගයකට තියලා අපිට විනාශ වෙන්න අයිතියක් නැහැ. ඒක සදාචාරාත්මක අයිතියක් නෙමෙයි. ඔව් ඇත්ත වශයෙන්ම මේ ශානුක මහත්මයා කියපු කතාවත් එක්ක මට තව එක කතාවක් මතකෙට නැගෙනවා. මේ අපේ ජනතාව නැත්තම් මේ මනුස්ස ලෝකයේ ජීවත් වෙන මේ අපේ මිනිස්සුන් විදිහට අපි බොහෝ දෙනෙකු හිතන් ඉන්නේ මේ ලෝකයේ අයිති අපිට විතරයි කියලා. පර්යේෂකයන් විද්‍යාඥයන් හිතන්නේ මේ ලෝකයේ අයිති අපිට විතරයි, අපි විතරයි මේ ලෝකේ ජීවත් විය යුතු කියලා. නමුත් අපි හැමෝම එක් කරුණක් මතක තබා ගත යුතුයි. ඒ තමයි අපිට වගේම සතා සිව්පාවටත් මේ රට අයිති, මේ ලෝකයේ අයිති, මේ පරිසරයේ අයිති, මේ සබහදාම මේ හැමෝටම අයිති දෙයක්. නැතුව අපිට බැහැ මේ සබහදාම ඔවුන්ගෙන් උතුර ගන්න. මොකද වනේ හිමිකරුවන් වන්නේ මේ සතා සිව්පා, මේ සත්තු. ඉතින් මේ සත්තුන්ට අපි වනේ හිමි කර දිය යුතුයි. ඒ වගේම තමයි ශානුක මහත්මයා මට තව ප්‍රශ්නයක් මතකෙට නැගෙනවා මේ ගැන කතා කරද්දී. දැන් අපි හුරතලයට නැති කරන අපේ ගෙදර සත්තුව, අපේ ගෙදර සතෙක් අපි ඇති කරන්නේ හුරතලයට, පුංචි මල් පැටියෙක්, කූස් පැටියෙක් එහෙම අපි ගෙදර හුරතලයට නැති කරනවා. කෙලින් නිසා ඒ සතාට කොපමණ වගේ මානසික ඒ වගේම ශාරීරික පීඩාවක් ඇති වෙනවද කියලා අපි ඒ ගැන පොඩි විස්තරයක් කරමු. ශානුක මහත්මයා, කොහොම වෙනවද මේ සතෙක්ට කොහොමද මේක බලපාන භෞතික වශයෙන් සහ මානසික වශයෙන් සත්වයන්ට මෙම ගිනි කෙලි ශබ්ද තරංග ඔවුන්ගේ කන් අපිට වඩා ශබ්ද තරංග වලින් ඉතාමත් විශාලයි. ඒ මේ ශබ්ද තරංග ඔවුන් කෙසේද මේ පරාසයන් ඔවුන්ගේ කන් වලට කෙසේද බලපාන, අපි ඒ ගැන පොඩි කතාවක් කරමු. මම තරිඳු මහත්තයා ඒකට ප්‍රවේශ වෙන්නම් ප්‍රායෝගිකවම පොඩි ප්‍රශ්නයක් නගමි. ඔබතුමා අහපු ප්‍රශ්නේ විදිහට ශබ්ද තරංග අණුව සතුන්ට බලපාන, සුරතල් සතාට බලපාන විදිහ තියෙනවා. හැබැයි ඒක වඩා තේරුම් ගන්න පුළුවන් ඔබ ඔබේ ගෙදර දරුවෙක් ඉන්නවා නම්, චූටි දරුවෙක්, ඔබ එම දරුවා ළඟට දරුවා ඉන්න ආසන්නේ රතින්නයක් පත්තු කරනවාද ඔබම හිතන්න. එතකොට ඒ එහෙම පත්තු නොකරන්නේ ඇයි? ඒ පොඩි දරුවට කනට හානියක් වෙයි කියලා ඔබේ සිතේ උපකල්පනයක් ඇති වුණ නිසා. හැබැයි අර ගහක කොළයක් වැටෙන සද්දට ඇහැරලා බලන සතා, සුරතලයට අපි හදන සතා, අපි හිතන්නේ මෙම කම්පණය තුලින් රතින්නේ පුරවපුවාම මෙම සතාගේ කන් වලට ලොකු හානියක් වෙයි කියලා. ඒ කන් වලට හානියක් වෙනවා විතරක් නෙවෙයි, එක දිගට එනකොට වා යනකොට එහෙම සතා
බලන්න මොන තරම් මානසිකත්වයක්ද තියෙන කියලා ගිහලා පුටුවක් පස්සේ හැරි හැංගිලා ඒකෙන් බේරෙන්න බලනවා. එක්ක ඇඳක් පස්සේ තමාට කන්නේ බොන්නේ නැහැ දවසම ඇඳ අස්සේ. තමන් හොයන සතා හොයනකොට නැහැ ඇඳ අස්සේ ඉන්නේ. ඇයි එහෙම වෙන්නේ? ඒ වෙන්නේ එම සතාට ඒ දරා ගැනීමේ නොහැකියාව. දරා ගන්න බෑ ඒ සතාට. ඒකයි අපි තේරුම් ගන්න ඕනන්නේ. එතකොට අපි ඒකට කරන්න ඕනන්නේ අපි තව හොඳම උදාහරණයක් කියන මාතෙම අපි රතින්නියක් පත්තු කරනවා දවල් වෙලාවක. පත්තු කරනකොට ගහක ඉන්න කුරුල්ලෝ ගහලා හිටියොත් එකපාර පියාඹලා යනවා. කෑ ගහනවා. අපේ ගෙවල් වල තව ක්‍රමයක් තියෙනවා රිලව් වඳුරෝ ආවොත් ඒ වඳුරන්ට රතින්න ගහලා එලවලා දාන්න. එතකොට ඇයි අපි ඒ උපක්‍රම භාවිතා කරන්නේ? ඒ උපක්‍රම භාවිතා කරන්නේ ශබ්දය තුළින් සතාට පීඩනයක් ඇති කරලා ඒවල්ලා ඒ සතා ඒ සමාජයෙන් ඒ සීමාවෙන් එලවා දමන. අපි විනෝද වෙන්නේ මේ දේම කරගෙන නේද වෙනත් ආකාරයකින් මේ දේ හින්දා නේද විනෝද වෙන්නේ ඒ සතා එලවා දැමීම තුළින් නෙමෙයිද? ඇත්ත වශයෙන්ම ශාරුක මහත්මයාගේ එම සඳහන් කිරීමත් සමගම නිවසේ සිට මේ වැඩසටහන බලන ඔබට යම් දෙයක් පසක් වෙනවා ඇති. ඒ තමයි අපි නැවතත් රතිඤ්ඤා පත්තු කිරීම පිළිබඳව නැත්නම් මේ රතිඤ්ඤා වලින් අප ලබා ගන්නා විනෝදයේ පිළිබඳව අප දෙවරක් සිතා බැලිය යුතුමයි. මොකද මා පෙර සඳහන් කළ ආකාරයට මේ ලෝකේ අපිට විතරක් අයිති තැනක් නෙමෙයි. මේ ලෝකේ සතා සීපාවටත් අයිති. ඔබේ ගෙදර ඉන්න ඒ සුරතලාටත් මේ ලෝකේ අයිතිවාසිකමක් තියෙනවා. අපිට විතරක් මේ ලෝකේ අයිති නැහැ. අවසාන වශයෙන් ශානුක මහත්මයා මේ අපේ ජනතාවට මොකද දෙන්න තියෙන පණිවිඩය මේ උත්සව සමයේදී ක්‍රියා කළ යුතු ආකාරය පිළිබඳව? ඇත්තම තරිඳ මහත්තයා මට කියන්න තියෙන එකම දේ තමයි මූලිකම දේ තමයි මේ සබදාහම තුල සතාකි සත්‍යා කියන්නේ මිනිස්සයා පමණක් නොවේ. මේ සබදාහමට අයිතිකාරයා මිනිස්සයා පමණක් නොවේ. සබදාහම මවලා තියෙන්නේ පරිසරයේ සබදාහමේ පැවැත්ම දෙසත් සියලුම ජීවීන්. ඒ තුල එක්කෙනෙක් විතරයි මිනිස්සයා කියන්නේ. එතකොට අපි මේ අවුරුද්දේ මේ මොහොතේ තීරණය කරමු. මේ මොහොතේ තීරණය කරමු. අපි අද ගත්තා නම් රතිඤ්ඤා 10ක් අපි මේ සීසන් මේ උත්සව සමයේ ඔබ පත්තු කරන්න. මේකෙන් පහක් පත්තු කරමු ආද මේ සරේ. ලබන ඉතිරි පහ අවුරුද්දට තියාගමු. ඇයි ඒ? අර මේ ලෝකේ මෙවුන් කාර්ය ජීවත් වෙලා ඉන්න අපි වගේ මිනිස් සතුන්ගේ ජීවිතයේ යහපත උදෙසා. ඒ වෙනුවෙන් අපි කැපෙමු. අනිවාර්යයෙන්ම මේ අපි මේ උත්සාහ දරන්නේ අපේ රටත් අපේ ලෝකයත් අපේ සබහදහමත් අපේ පරිසරයත් මෙන්න මේ කියන සියලුම අංශයන් ආරක්ෂා කරගන්නට. මේ මාධ්‍ය වගකීම අප දරන්නේ මේ මාධ්‍ය වගකීමක උරදරන්නේ අපි මේ ජනතාව පමණක් නොවේ. අපේ රටේ සිටින අපේ රටේ ලෝකේ ජීවත් වෙන සියලුම සතා සීපාවන් ආරක්ෂා කරගන්නට. ඔබ මදකඩ පොඩ්ඩක් හිතලා බලන්නකෝ. දැන් අපි මේ කතා කරපු සංවාදය තුළ හැමතිස්සෙම අපි කතා කරේ සත්වයාගේ පැත්තේදලා. ඇත්තරම මේ සත්තු කොච්චර අහිංසකද අපි දන්නෙත් නැහැ. ඔවුන්ට අපිට කතා කරලා කියන්න බැහැ. අපිට කියන්න බැහැනේ. මගේ කන ඇහෙන්නේ නැහැ. අනේ මට පොඩ්ඩක් රිදෙනවා. මොම කරද්දී ඕගොල්ලෝ එපා කරන්න එහෙම කියන්න අමාරු වුණේ ඒගොල්ලන්ට. ඉතින් අපි හිතුවොත් උසස් මනසක් තියෙන හින්දා මිනිස්සයාට මිනිසා කියනවා. ඉතින් මේ මිනිස්සු වෙච්ච අපි තා පොඩ්ඩක් හිතලා බලමු. අපි හිතලා මේ උත්සව කාලය තුල ප්‍රතිඥා නැත්නම් ගිනි කෙලි භාවිතය අවම කරගමු. ඇත්තරම ශානුක මහත්මයා අපිට බෑ ගිනි කෙලි භාවිතයෙන් තොර වෙන්න කියලා අපේ ජනතාවට කියන්න. මොකද දහස් සංඛ්‍යාත ජනකායක් මේ ගිනි කෙලි කර්මාන්තයෙන් තම ජීවිතය ඉදිරියට ගෙන යනවා. ඉතින් අප සූදානම් වෙනවා හෙට දිනේදීත්. හෙට තමයි අසිරිමත් නත්තල ලබන්නේ. මේ හෙට දිනේදීත් අප සූදානම් වෙනවා ඔබත් සමගින් අසිරිමත් නත්තල පිළිබඳව කතා කරන්නට. ඉතින් අදට ශානුක මහත්මයා බොහොමත්ම ස්තුතියි ඔබගේ වටිනා කාලයෙන් අප වෙනුවෙන් වැය කරාට. අද දිනේදී අපත් සමග සම්බන්ධ වුණේ වනජීවී සංරක්ෂණ දෙපාර්තමේන්තුවේ වනජීවී නියාමක නිලධාරීන්ගේ සංගමේ සභාපති වනසත්ව නියාමක ශානුක සඳරුවන් මහත්මයා. ඔබතුමාට බොහොමත්ම ස්තුතියි. ආයුබෝවන්. ඒ වගේම ලබන්නා වූ නත්තල ඔබට සාම සතර සහභාගී සපිරි සුබ නත්තලක් වේවායි අප ප්‍රාර්ථනා කරනවා. ජලත් හමුවමු හෙට උදෑසන 7:15. දිනපතා අලුත් වීඩියෝ සහ ප්‍රවෘත්ති නැරඹීමට ඉහත බටන් එක ක්ලික් කර සියත ටීවී Subscribe කරන්න. අලුත් වීඩියෝ ගැන මුලින්ම දැනගන්න මෙම සීනුව ක්ලික් කරන්න.